ළමයි මොකද කියන්නේ, මං ගියා කඩේ හරිද? ඉතින් අපි ලොකු වෙන්න ඕනේ නෑ පොඩි වෙන්න ඕනේ නෑ කඩ සෝරු කන්න හරිද? මෙන්න මචං ගෙනාවා ස්ට්‍රෝබෙරි ටොපි. මේකේ තව ඔරෙන්ජ් එකකුත් තියෙනවා මිදි එකකුත් තියෙනවා. මම ආසම ටොපි වර්ගේ තමා ස්ට්‍රෝබෙරි පට්ට රහක් තියෙන්නේ. ඉතින් නම් ආවා මචං ඔය පේර ටොපි, සියමලා ටොපි. එතකොට ආයෙ තිබ්බා කඩේ ඉඟුරු ටොපියක්. ඒකත් ටෙස්ට් කරලා බලලා ආවේ. ඉතින් ටොෆි වර්ග මරු ඉතින් ආසම කෑමක් තමයි ටොෆි කියන්නේ. ඉස්සර රුපියලට කෑවා, 7.50ට කෑවා, රුපියල් 2ට වුණා. අන්තිමට ටොපිය රුපියලට 2ට තිබ්බ එක මචං රුපියල් 5 දක්වා ඉහළ ගියා. හරි එක් කමක් නෑ, රුපියල් 5 දාපන් බල්ලට රුපියල් 5ට මොනවා කරන්න පුළුවන් නේද? ඇත්තටම අවුලක් නෑ. එහෙනම් මම මේ ටොපිය කනවා. මම මේ ටොපිය දැන් කනවා. ඔයගොල්ලන්ට පෙන්නන්නේ නෑ කනවා. මොකද ඔයගොල්ලෝ ටොපිය කනවා දැක්කොත් මම කියලා ගිලිනවා. එතකොට මට බඩේ අමාරුවක් එහෙම ඇති වුණොත් මට සොරේ සොරි. ඒ නිසා මං කන්නන්නේ නෑ. එහෙනම් අපි යන්.